ඊයේ දිනේදී නිරෝධායන රීතීන් වලට අදාළව මෙහෙයුම් සාර්ථක ලෙස දියත් කරනු ලැබුවා. ශ්‍රී ලංකාව පුරාම සිදු කරන ලද මෙහෙයුම් වලින් නිරෝධායන රීතීන් උල්ලංඝනය කිරීමට අදාළව පුද්ගලයන් 215 දෙනෙක් පමණ අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ වගේම ඔක්තෝබර් 30 දින සිට මේ දක්වා අත්අඩංගුවට ගන්නා ලද සංඛ්‍යාව 4857ක් පමණ වෙනවා. නිරෝධායන මෙහෙයුම් අඛණ්ඩව ක්‍රියාත්මක වෙනවා. එමෙන්ම විශේෂයෙන්ම අද දිනේ සිට විශේෂ මෙහෙයුම් සිදු කිරීමට බලාපොරොත්තු වෙනවා. මත්ද්‍රව්‍ය එවැගේම මත්පැන් භාවිතා කරමින් රාත්‍රී සාද පැවැත්වීම එවැගේම එවැනි සාද සංවිධානය කරන පුද්ගලයන් පිළිබඳව මෙවැනි සාද යම් පුද්ගලයෙක් පවත්වනු ලබන්නේ නම් ඒ අයට එරෙහිව ඉතා දැඩිව නීතිය ක්‍රියාත්මක කිරීමටත් විශේෂයෙන්ම මෙම සාද සඳහා තම පරිශ්‍රයන් ලබා දෙන අයට එරෙහිව ක්‍රියා කිරීමටත් එමෙන්ම ඒ සඳහා මත්පැන් ලබා දෙන අයට එරෙහිව ක්‍රියා කිරීමටත් ශ්‍රී ලංකා පොලිසිය බලාපොරොත්තු වෙනවා. එවගේම යම් කිසි කෙනෙක් මෙවැනි සාදයක් සංවිධානය කරනවා නම් එවගේම තම පරිශ්‍රය ලබා දෙනවා නම් ඒ අයගේ පරිශ්‍රයන් මුද්‍රා කිරීමටත් නිරෝධායන රීතීන් යටතේ කටයුතු කරනු ලබනවා. මේ නිසා එවැනි ක්‍රියාවලින් වළකින ලෙසට ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. හුදෙකලා කරන ලද ප්‍රදේශයක සිටින කෙනෙකුට ඒ ප්‍රදේශයෙන් පිටතට පැමිණීමට හැකියාවක් නැහැ. ඒ වගේම පිටස්තර අයට හුදෙකලා කරන ප්‍රදේශයට ඇතුළු වීමට හැකියාවක් නැහැ. කුමන රැකියාවක නිරත වුණත් ඒ අය එම ස්ථානවල රැඳී සිටිය යුතුයි. විශේෂයෙන්ම පොලිස් සේවයේ නිලධාරීන් හුදෙකලා ප්‍රදේශයක සිටිනවා නම් ඒ අයට තම නිවෙස්වලම රැඳී සිටින ලෙසත් රාජකාරීට වාර්තා කිරීම අනවශ්‍ය බවත් පොලිස් මූලස්ථානයේ දන්වා තිබෙනවා. ඒට හේතුව ඔවුන්ගේ රාජකාරිය කොතරම් අත්‍යවශ්‍ය වුණත් ඊටත් වඩා රෝගය වළක්වා ගැනීම අවශ්‍ය වන නිසා. කෙසේ වෙතත් මෙම හුදෙකලා කරන ලද ප්‍රදේශවල සිටින යම් කෙනෙකුට හදිසි අසනීප තත්වයක් ඇති වුවොත් එය ක්ෂණිකව රෝහල්ගත වීමට අවශ්‍ය තත්වයක් නම් ඔවුන්ට ළඟම තියෙන රෝහලක් වෙත ගමන් කිරීමේ හැකියාව තිබෙනවා. ඒ සඳහා බලපත්‍ර අවසර පත්‍ර අවශ්‍ය වන්නේ නැහැ.